අයිබෝන් ඔයාලට මතක ඇති active voice tenses වල pattern 12ක් ඉගෙන ගත්තා. active voice කියන්නේ කරන කෙනා වාක්‍යයේ සඳහන් වෙලා ඉන්නවා. active voice වල කාල තුනට patterns 4 ගානේ අපි patterns 12ක් ඉගෙන ගත්තා. ඉතින් මතක නැත්නම් වීඩියෝ එක බලලා නැත්නම් ඒ වීඩියෝ එකේ link එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. අනිවාර්යෙන් ඒක ඉස්සරලා බලලා එන්න අද පාඩම ඉගෙන ගන්න කලින්. ඉතින් අද කියලා දෙන්නේ මේ patterns 12ම නැත යන අර්ථයෙන් කියන්නේ කොහොමද? නෑ කියන අදහස එකතු කරන්නේ කොහොමද? අපි සිංහලෙන් ඒ අර්ථ මොනවද කියලා නැත යන අර්ථයේ එකතු වුණාම කොහොමද එන්නේ කියලා බැලුවොත් අම්මාබත් උයනවා අම්මාබත් උයන්නේ නෑ. අම්මාබත් උයමින් ඉන්නවා අම්මාබත් උයමින් ඉන්නේ නෑ. අම්මාබත් උයලා තියෙනවා අම්මාබත් උයලා තියෙන්නේ නෑ. අම්මාබත් උයමින් සිට තිබෙනවා අම්මාබත් උයමින් සිට තිබෙන්නේ නෑ. තර past tense එක අපි ගත්තොත් අම්මාබත් ඉව්වා අම්මාබත් ඉව්වේ නෑ. අම්මාබත් උයමින් සිටියා අම්මාබත් උයමින් සිටියේ නෑ. ඊළඟට අම්මාබත් උයලා තිබුණා අම්මාබත් උයලා තිබුණේ නෑ. අම්මාබත් උයමින් සිට තිබුණා අම්මාබත් උයමින් සිට තිබුණේ නෑ. එතකොට future tense එකත් ඔය විදිහටම අම්මාබත් උයාවි අම්මාබත් නොඋයාවි. අම්මාබත් උයමින් සිටීවි අම්මාබත් උයමින් නොසිටීවි. අම්මාබත් උයලා තියේවි අම්මාබත් උයලා නොතියේවි. අම්මාබත් උයමින් සිට තියේවි අම්මාබත් උයමින් සිට නොතියේවි. ඔය විදිහට නැත යන අර්ථය අපිට patterns 12ටම එකතු කරන්න පුළුවන්. ඉතින් ඕකේ කොහොමද නැත යන අර්ථය ඉංග්‍රීසියෙන් අපි ප්‍රකාශ කරන්න කියලා බලමු. එතකොට වාක්‍ය 12 අපි present tense වල පළවෙනි එක ගත්තාම mother cooks rice mother ඒක වචන නිසා does දාලා not දානවා. mother does not cook rice. එහෙම නැත්නම් mother doesn't cook rice. ඊළඟට mother ඒ කියන්නේ කර්තෘ ඒක වචන නිසා does දැම්මේ බහු වචන නම් do දාලා not දානවා. එතකොට don't දානවා. ඊළඟට mother is cooking rice mother is not cooking rice. එහෙම නැත්නම් mother isn't cooking rice. mother has cooked rice mother has not cooked rice. එහෙම නැත්නම් mother hasn't cooked rice. mother has been cooking rice mother has not been cooking rice. එහෙම නැත්නම් mother hasn't been cooking rice. ඒ විදිහට past tense එකට ගියාම mother cooked rice mother didn't cook rice. mother was cooking rice mother wasn't cooking rice. ළඟට mother had cooked rice mother hadn't cooked rice. mother had been cooking rice mother hadn't been cooking rice. ඔය විදිහට future tense එකටත් ගියාම mother will cook rice mother will not cook rice will not වෙනුවට දාන්න පුළුවන් will not වෙනුවට අපිට දාන්න පුළුවන් won't WON''T. mother won't cook rice mother will be cooking rice mother will not be cooking rice. එහෙම නැත්නම් mother won't be cooking rice. mother will have cooked rice mother will not have cooked rice. එහෙම නැත්නම් mother won't have cooked rice. mother will have been cooking rice mother will not have been cooking rice. එහෙම නැත්නම් mother won't have been cooking rice. ඔය විදිහට tenses 12ටම not දාන්නේ කොහොමද කියලා දැන් ඔයා දැනගත්තා. එතකොට මේ 12ම summary එකක් විදිහට දකින්න පුළුවන් අපිට මේ විදිහට. ඊළඟට මේ 12 ඔයා not දාලා ඔයාට ඕනම වාක්‍යයකට මේ pattern එකට not දාලා negative අර්ථ එන විදිහට නැත යන අර්ථ එන විදිහට ඔයාට වාක්‍ය නිර්මාණය කරන්න අවශ්‍ය දැනුම දැන් තියෙනවා. එහෙමනම් වීඩියෝ එකේ හොඳ නම් like එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අදහස් මොනවා හරි ගැටලු තියෙන තැන් තියෙනවා නම් ඒවා පල්ලෙහාන් comment section එකේ සඳහන් කරන්න. එහෙමනම් තවත් කෙනෙකුට බලන්න වීඩියෝ එක share කරන්න කියන ඉල්ලන ගමන් අදට ගිහිල්ලා එන්න. ආයිබෝන්.